ඉතින් ඔයාලට කොහොමද? හැමෝම හොඳින් ඉන්නවා ඇති කියලා මං හිතනවා. අද අපි යන්නේ නිව්සීලන්ත වල තියෙන ලොකුම ඕගැනික් ලැවෙන්ඩර් ෆාම් එක බලන්න. ඉතින් ඊට කලින් බලන්නකෝ අපි යන මේ පාර දෙපැත්තේ ලස්සන. අද හරිම පැහැදිලි දවසක්. ඕක්ලන්ඩ් වල ඉඳලා කිලෝමීටර් 45ක විතර දුරක තියෙන කරාකකිර ප්‍රදේශයේ තමයි මේ ලැවෙන්ඩර් ෆාම් එක පිහිටලා තියෙන්නේ. ඉතින් ෆාම් එකට ඇතුල් වෙන්න කලින් අපි ටිකට්ස් ගන්න ඕනේ. ටිකට් එකක් $18ක් වෙනවා. දෙදස් අවුරුද්දේ තමයි මේ ලැවෙන්ඩර් ෆාම් එක ඕපන් කරලා තියෙන්නේ. ඊට ඉස්සර වෙලා මේක ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ අශ්ව අභිජනන මධ්‍යස්ථානයක් විදියට. ෆාම් එකට ඇතුළු වෙද්දී මාරම සුවඳක් තමයි දැනෙන්නේ. දැනට හෙක්ටයාර් 30කට වඩා වැඩි භූමි ප්‍රමාණයක ලැවෙන්ඩර් වගා කරලා තියෙනවා. මේක නරඹන්න විවෘත කරලා තියෙන්නේ මල් නෙල්ල කාලය වෙන දෙසැම්බර් ඉඳලා පෙබරවාරි අතර කාලය. මේ ලැවෙන්ඩර් වලට ඉතා ඉහළ ආර්ථික වටිනකමක් තියෙනවා. මේ මල් හුමාල ආසවනයට ලක් කරලා ලබා ගන්න සගන්ධ තෙල් සුවඳ විලවුන් නිෂ්පාදනයට, රූපලාවන්‍ය ද්‍රව්‍ය නිෂ්පාදනයට වගේම ආහාර නිෂ්පාදනයටත් යොදා ගන්නවා. ඉතින් මේ ෆාම් එක හරිම ලස්සනයි වගේම හරිම සුවඳයි. ඉතින් මේ ෆාම් එකේ විශේෂත්වය තමයි අපිට මේ ලැවෙන්ඩර් මල් කපාගෙන ඒවා ගොවිපළ සමාජිකයන්ට ලබා දීලා ඒ එසෙන්ස් ඔයිල් අපිට ගෙදර ගෙනියන්න පුළුවන්. අපි මල් කඩලා ඉවරයි. ඉතින් ඔයාලට පේනවා ඇති අද සෑහෙන පිරිසක් ඇවිල්ලා ඉන්නවා මේ ෆාම් එකට ලැවෙන්ඩර් මල් කපාගෙන යන්න. ඉතින් මේ ෆාම් එක බලන්න අයට ඔයාලට මේ පේන රෝස පාට ෆාම් බස් එකේ ඇවිල්ලා ඇති තරම් ලැවෙන්ඩර් මල් කපාගෙන යන්න පුළුවන්. ඊට පස්සේ අපි ආවේ මේ ලැවෙන්ඩර් ෆාම් එකේ තියෙන කැෆේ එකට. ඉතින් මෙතන ලැවෙන්ඩර් වලින් කරන එක නිෂ්පාදන තියෙනවා අපිට අවශ්‍ය නම් මිලදී ගන්න පුළුවන්. මෙන්න මෙතන තමයි මම අර කියපු සගන්ධ තෙල් නිස්සාරණ ක්‍රියාවලිය සිද්ධ කරන්නේ. කිසිම කෙමිකල් එකක් භාවිතා කරන්නේ නැතුව ඕගැනික් විදියට තමයි මෙයාලා මේ එසෙන්ස් ඔයිල් හදන්නේ.
ඒ විතරක් නෙමෙයි මේ ගොවිපලට එන අයට රසම රස ඕගනික් ලැවැන්ඩර් අයිස්ක්‍රීම් එකක් රස විඳින්න අවස්ථාව ලැබෙනවා. ඉතින් මේ තියෙන්නේ මම අර කලින් කියපු ලැවැන්ඩර් මල් ආශ්‍රිත නිෂ්පාදන. මේ අපේ මල්වලට ලැබිච්ච එසෙන්ස් ඔයිල්. එහෙමනම් වීඩියෝ එක අවසානයේ තෙක් රැඳිලා හිටපු ඔයාලට බොහොම ස්තුතියි. වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස පහලින් කමෙන්ට් කරන්න.